පෙරවන් සරණයි ස්වාමීන් වහන්සේ. හොඳයි. අද 18 වන දුරස්ත වැඩසටහනේ පස්වන දින අවසාන දින කමඨහන් සැසියට වැඩම වදාළ ඔබ වහන්සේව පාද නමස්කාර කරමින් ගෞරව සම්ප්‍රයුක්තව පිළිගනිමි. ස්වාමීන් වහන්සේ අද අපිට ලිඛිත ප්‍රශ්න 6යි ලැබිලා තියෙන්නේ. හොඳයි. චක්‍රමින් ලාසිරිනෝ ප්‍රශ්න ඉදිරිපත් කරමු. The first report in English. Right. Therwan Saranai Swamin Wahanse, I followed your advice and started doing walking meditation. The path is indoors and consists of bits of tile, carpeted wood and coir flooring. Length is about 17 steps. While walking, I can feel how my foot touches the floor. Different textures of the floor, softness, hardness, coldness of tiles, and warmness of carpets. My attention is solely on the touch of my foot on the floor. At the same time, I can feel rising, falling, and vibrations in different parts of my body. Kampana Chanchala. Sometimes they are as waves or ripples of sweeping across or from head downwards sweeping the body. I keep my attention solely on the touch of my feet on the floor. Is this correct? Or should I divert my attention to the body vibrations? I do walking for about 30 minutes. General feeling is relaxed and focused, and I feel that I'm ready for sitting. In sitting, my body and mind became settled very quickly. Within brackets, 3 minutes. The attention was on the body and not on the breath. I'm aware of the breath as the rising and falling of abdomen. Like in walking, I can feel rising, falling and vibrations in different parts of my body. At times, whole body seems like a mass of vibrations. My attention moves with the vibration in different parts of the body or all over the body as a whole. My vision is very alokaman, bright, like a white screen with nothing in it. I'm wide awake and aware of my breathing, body feelings and vibrations. Also aware of outside sounds that come and go. They don't disturb me. The feelings are mostly pleasant and neutral. Whatever arises passes away. I can maintain this for about 45 minutes. I feel that walking meditation has improved my sitting meditation greatly. Swamin Wahanse, is my meditation going in the correct direction? Do I need to change anything? Please advise me accordingly. Prefer answer in Sinhalese. Much merits to you and all the others. ඔබ වහන්සේට පෙරවන් සරණයි. End of the report, Swami. හොඳයි. දැන් සිංහලෙන් උත්තර දෙන්න කියලා ඉතින් ඉල්ලීමක් කරලා තිනවා. ඉතින් අපි සිංහලෙන් එහෙනම් උත්තරයක් දෙන්න බලමු. මෙතෙන්දී ඒ කියන්නේ දැන් අපේ සතිය දිනු කරද්දී ඔය විදිහට දැන් විවිධාකාර කම්පන චංචල ස්වභාවයන්ුත් එනවා, පෙම්බීම් හැකිරීම් තියෙනවා. ඉතින් මේ ඔක්කොම ඇත්තටම එකම ස්වභාවයක් තමයි පෙන්눔 කරන්නේ. ඒවායේ හැබැයි මුලදී අපි ඒවා වෙන් වශයෙන් ඒවායේ තියෙන අර පෞද්ගලික ලක්ෂණ නැත්නම් පච්චත්ත ලක්ෂණ අපි තේරුම් ගන්නවා. ඒක අවශ්‍ය වෙනවා. ඒ තුලින් තමයි හොඳට අපි තුල සතිය සම්පජඤ්ඤය වැඩිලා එන්නේ. ඊට පස්සේ ඒගොල්ලෝ අපි වෙන් වශයෙන් දකින්න ක්‍රමානුකූලව ඒක අර පොදු ලක්ෂණ පැත්තට මාරු වෙනවා. දැන් ඉතින් අර තාම ඉන්නේ මේ පෞද්ගලික ලක්ෂණ වල private characteristics වල. ඒකේ වැරද්දක් නැහැ. ඒ කියන්නේ ඕක කොයි එක බැලුවත් ඒකේ වැරද්දක් නැහැ. ඒ කියන්නේ අර මුලදී හැබැයි පොඩ්ඩක් පිම්බීම හැකිලිම වගේ එකක් හරහා යන එක නුවණට හුරුයි. අපිට ප්‍රායෝගිකව බැලුවාම ලේසියි. මොකද එතකොට ඒක නිශ්චල අරමුණක් නැත්නම් නිශ්චල කියනට වඩා එකම තැන තියෙන අරමුණක්. එතකොට ඒ බඳු අවස්ථාවකදී හොඳට සතිය සම්පජඤ්ඤය තව හොඳට මේ රිෆයින් කරගන්න පුළුවන්. හොඳට තියුණු කරගන්න පුළුවන්. ඊට පස්සේ ඒ බඳු තියුණු වෙච්ච සතියකින් සම්පජඤ්ඤයකින් ඊට පස්සේ මුළු කයෙම දැනෙන කම්පන චංචල ස්වභාවයන් බොහොම යහුසුලුව ඒ තැනට අවධානය යොමු කරමින් බලන්න පුළුවන් හැකියාව හැදිලා එනවා. ඒ නිසා එහෙම ආවට පස්සේ ඒ බඳු ශක්තිය දිනුනාට පස්සේ ඊළඟට මුළු කයම බලංගුයි. ඕනම තැනක දැනෙන දේවල් අපිට බලා ගන්න පුළුවන්. ඒකේ ආයි විශේෂත්වයක් නැහැ. Tamanට පහසු තැනකින් පටන් ගන්න පුළුවන්. එක්කෝ මේ තියෙන ඒවායින් ප්‍රකටම දේ හොඳටම තේරෙන දේයින් පටන් ගන්න පුළුවන්. නැත්නම් අවධානය යොමු කරන්න පහසු තැනකින් පටන් ගන්න පුළුවන්.
ඉතින් අර දිගට මේක නිරීක්ෂණය කිරීම තමයි වැදගත් වෙන්නේ. ඉතින් ඒක පරයන්කේදීත් කරන්න පුළුවන්, සක්මනේදීත් කරන්න පුළුවන්, අනිකුත් එදිනදා කටයුතු වලදීත් කරන්න පුළුවන්. මේ தത്വෙටපත් වුනහම එහෙම විශේෂ ඉරියව්වක් පවා නැහැ. ඕනම ඉරියව්වකදී මේ මට්ටම දියුණු කරන්න පුළුවන්. ධාතු මනසිකාරයට එහෙම විශේෂ ඉරියව්වක් නැහැ. ඕනම තැනකදී, ඕනම වෙලාවකදී, ඕනම ඉරියව්වකදී කරන්න පුළුවන්. හොඳයි. අපි ඊළඟ ප්‍රශ්නට යමු වෙනවා. දෙවන වාර්තාව මම වාඩි වෙනකොට සැපක් දැනුණා. මෙට්ටේ බූල් කකුලේ ස්පර්ශ වෙනකොට ගොරෝසු බවක් දැනුණා. බූල් වලට කකුල හීරෙනවා වගේ දැනුණා. කකුලේ සියුම් වේදනාවක් ආවා. කටු අත්තකට හීරුණා වගේ. ඒ අතරින් හුස්ම දැනුණා. හුස්ම ගන්නකොට තද ගතියක්ද, හුස්ම හෙලනකොට සැහැල්ලුවක්ද දැනුණා. මට බාහිර ශබ්ද ඇහුණා. පෑන් ශබ්දය, සෙරප්පු ශබ්දය, ඕගන් ගහනවා ඇසුණා. මට ඈතින් මිටියක ශබ්දයක් ඇසුණා. මට ඒවා අතර හිස් තැන් ගොඩක් ඇසුණා. ශබ්ද අඩු වැඩි වී වෙනස් වෙවි ඇහුණා. ශබ්ද එකිනෙකට ගොඩක් වෙනස්. ශබ්ද එකිනෙකට එකතු වී ගීයක් ලෙස ඇහුණා. අතේ කැසිල්ලක් ආවා. එය දිහා සිහියෙන් බැලුවා. එය මුළු ඇඟ පුරාම වේගයෙන් ගියා. ඒත් එක්කම හිරිවැටීමක් දැනුණා. ඇඟ වෙවුලන්නට ගත්තා. ඇඟ සීතල වුණා. එය හරියට ගහක මුල් විහිදී ගියා වාගේ. ඒ හැම විහිදීමකම ප්‍රධාන වූ තනි ඉරක් තියෙනවා. ඊට පස්සේ කළු කුහරයකට වැටුණා. හුස්ම තද වෙන්න ගත්තා. ටිකෙන් ටික එය නොදැනී ගියා. ඉන්පසු බෝල එලි එන්න ගත්තා. ඔක්කොම එළිය වැටුණා. සැරෙන් සැරේ එළියස්සට කළු බෝල ආවා. එහෙම ටික වෙලාවක් ගියා. කිසුම් විමල රත්න 4 වසර ගාල්ල අවුරුදු 10යි. අවසානයි ස්වාමී. මෙතෙන්දී කියන්නේ හිතේ පොඩි සමාධි ගතියක් හැදෙන බවක් තමයි පෙන්වන්න කරන්නේ. සක්මන ගැන මොකුත් කියලා නැහැ නේද? එහෙමයි ස්වාමීන් වහන්සේ. ඔව් මේකට පොඩ්ඩක් සක්මනකුත් එකතු කරගන්න. එළියට ගිහිල්ලා නැත්තම් තෝරගත්ත තැනක පොඩි දිගට තියෙන තැනක් අඩි 20ක් 30ක් දිගට ඇවිදින්න පුළුවන් තැනක් තෝරගන්න. තෝරගෙන එතනට ගිහිල්ලා අත් දෙක ඉස්සරහා තියාගෙන නැත්තම් අත් දෙක පිටිපස්සේ තියාගෙන වම් පාදයේ පොළවේ වදිනකොට වම කියලා හිතින් නෝට් කරනවා. දකුණු පාදයේ පොළවේ වදිනකොට ආයෙත් ඒ දකුණ කියලා හිතින් මෙනෙහි කරනවා. ඔය විදිහට මේ මෙනෙහි කිරීමකුත් එක්ක යන්න පුළුවන්. ඒ විදිහට අපිට වම දකුණ කියලා අපිට මේ කටයුත්තේ නියැලෙන්න පුළුවන්. ඔතනදී හරි ලස්සනට ඒ හිතේ සමබරතාවය හැදිලා එනවා. දැන් මෙතෙන්දී අර පරයන්කේ ගැන විතරයි තියෙන්නේ. පරයන්කේ විතරක් කරනවද කියන්න දන්නේ නැහැ. කෙසේ නමුත් සමාධි පැත්තට බර වෙච්ච බවක් තමයි පෙන්눔 කරන්නේ. පොඩ්ඩක් සතිය දිනු කරන්නත් උත්සාහවන්ත වෙන්න. සක්මනේදී ඒක බොහොම ප්‍රබලව වශයෙන් අපිට ඒක කරගන්න පුළුවන්. සක්මනේදී සතිය තමයි හුඟක් වෙලාවට ඉස්සරහට එන්නේ. ඒ නිසා සක්මන් භාවනාවත් හුරු කරමින් සතිය දිනු කරන්න උත්සාහවන්ත වෙන්න. එතකොට ඇත්තටම සමහරවිට පරයන්කයටත් වඩා සක්මන බොහොම ප්‍රියශීලී වෙන්න පුළුවන්. බොහොම තමන්ගේ හිතට කාවදින්න පුළුවන්. ඒකේ හරිය සෙල්ලක්කාර ගතියක් තියෙනවා. ඒ නිසා සක්මනත් දිනු කරන්න කියලා කියන්න පුළුවන්. හොඳයි. තුන්වන වාර්තාව තෙරුවන් සරණයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ. සක්මන සහ පරයන්කය සතිමත්ය. සක්මනේදී හුස්මට අරමුණු වන නිසා කායිකව සිදුවන බොහෝ දෑ ගැන දැනුවත්ය. ඉන් අදහස් වන්නේ යමක් අරමුණු වූවේද ස්පර්ශය නිසා දැනීම ඇතිවන බවයි. දැනීමක් ගැන මුලදී ගොරෝසුවට තේරුණත් මැදදී ඒ ස්වභාවය වෙනස් වී ගෙවී යන මොහොත තුනී ස්වභාවයක් දැනේ. පරයන්කය තුලදී එසේය. අරමුණක් ග්‍රහණය නොවුනේ නම් මුකුත් නැත. කායිකව අරමුණක් ලෙස නිරතුරුව පවතින්නේ හුස්මය. එය හොඳින් වැටහේ. අද දින උදෑසන කාලයේ දාණය පැවතුණු බැවින් සතිමත්ව කටයුතු කළා. වෙනසක් නොමැතිව දාණය සකස් කළා. හිත නිරීක්ෂණය වුණා. අසත්‍යමත් භාවය යනු කරන දේ පිට අරමුණු වීමයි. එයත් හැඳින්වුවේ අප විසින් බවයි දැනුනේ. වෙනදාට වඩා සතිමත් වුණා. කලබලයෙන් නොසන්සුන්කාරී බවක් ලෙස හැඳින්වෙන වේලාවදී සිතුවිලි වේගවත්ය. නිරීක්ෂණය කිරීම තරමක අපහසුය. අරමුණෙන් අරමුණට හැසිරෙන අන්දම දැකගත්තා. පරිසරය සහ අනෙකුත් බාහිර දේවල් වල කරදර අඩු වූ විට මේ පුහුණුව මනාව ගෙන යා හැකි බව අත්දැක ඇත. එවැනි තැනකට යාමකට කතාවකට යාමට පවා සිත නොයේවේ. මම මා සමග සිටීම විවිධ අන්දමින් අද්දුටුවා. එවැනි අත්දැකීම් රාශියක් හසු කරගත්තේ සක්මන් කිරීම නිසායි.
තව තවත් මෙම චරණය සිදු කර සිත යයි හඳුන්වා දෙන දෙය ශක්තිමත් වූට මේ කටුවෙන් එළියට යන බව දැනේ. එතෙක් මම ආරක්ෂිතව පුහුණු වෙනවා. අද වෙහසක් තිබූ නිසා කායිකව නිදිමත තිබුණා. වීරයෙන් ඒ වෙනස් වන සිත වෙනස් කොට සක්මනේ යෙදුණා. ඒවා සියල්ලක් වෙනස් වුණා. කාර්ය සිද්ධ කරගත්තා. ස්වාමින් වහන්සේ මෙතනදී කරුණාවෙන් පහදා දෙන්න. කයත් සිතත් අතර පවතින සම්බන්ධය. කය වෙහස බව දැනෙනවා. දැනෙන දැනීම වෙනස් කරා. කෙසේද එය වෙන්නේ? අද දින දානමය පුණ්‍ය කර්මයකද සිදුකොට සහ මෙවැනි සතිමත් සක්මනකින් පරයන්කින් රැස් වූ අපමණ කුසලයක් යෙදෙද්දී සියල්ලම ඔබ වහන්සේ ඇතුළු සරණ වර්ණයේ වැඩ සිටින සියලුම ස්වාමීන් වහන්සේලාට සංවිධායක මඩුල්ලට නොමසුරුව පින් අනුමෝදන් කරමි. ඒකාන්තයෙන් සියල්ලෝ නිවනින් සැනසේවා. අවස්ථානයේ ස්වාමීන්. ඔව්. ටික ටික ඉතින් අර සතිය Tamanට එකතු වෙන ගතිය පේන්න තියෙනවා. එතකොට තමයි අර කයයි සිතයි එකතු වීමක්. එහෙම නැත්නම් කායික ක්‍රියාවලියත් එක්ක මානසික දැනුවත් වීම හොඳට සමපාත වීමක් සිද්ධ වෙන්නේ. ඉතින් ඕක සාමාන්‍යයෙන් අපේ සිද්ධ වෙන්නේ නැහැ. කායික ක්‍රියාවලිය රසක් සිද්ධ වෙනවා වර්තමාන වශයෙන්. නමුත් අපේ හිත කතන්දර ගොතගතා අතීතය සම්බන්ධයෙන් වෙච්ච දේවල් ගැන පසුතැවෙමින් නැත්නම් ඒව ගැන සතුටු වෙමින් අනාගතය සම්බන්ධයෙන් සිහිනමවමින් සම්පූර්ණයෙන්ම අපි වෙන ලෝකයක ගත කරනවා. ඉතින් අපි සතිය දිනු කරන්න ඒ සිහින ලෝකෙන් අයින් වෙලා මේ කය තියෙන වර්තමාන තත්ත්වයට එන්න පටන් ගන්නවා. වර්තමාන මොහොතට එන්න පටන් ගන්නවා. ඉතින් ඒක පටන් ගන්න පහසුයි කායික ක්‍රියාවලියක් පාවිච්චි කරාම. ඉතින් එතකොට යම් කායික ක්‍රියාවලියන් සිද්ධ වෙනවා. පිම්බීම හැකිලිම් ක්‍රියාවලිය, හෘද ස්පන්දනය, හුස්ම ගැනීම මේ වගේ විවිධාකාර කායික ක්‍රියාවලියන් සිද්ධ වෙනවා. ඉතින් අපිත් මේ කායික ක්‍රියාවලියක්ම පාවිච්චි කරනවා හිත වර්තමානයට ගන්න. හිත වර්තමානයේ අරගෙන රඳවලා තබා ගන්න. ඒක තමයි එකතකින් මේ සතිය පුරුදු කිරීමේ පළවෙනි පියවර. ඉතින් ඕකේ තව ඉස්සරහට ගැඹුරට යන්නයි තියෙන්නේ. ඉතින් මේ පළවෙනි පියවරේ යම්කිසි සාර්ථකත්වයක් පෙන්눔 කරනවා. ඒ වගේම ඒක හිත ටිකක් නිශ්ශබ්දව වෙලා තියෙනවා. මොකද ඒකයි ඔය යම් වැටහිනුත් එන්න පටන් ගන්න තියෙන්නේ. ඒ නිසා පුළුවන් තරම් හිත සංසුන්ව තියාගෙන කරන වැඩේ ගැන විශ්වාසයෙන්, ශ්‍රද්ධාවෙන් දිගට කරගෙන යන්න නිරීක්ෂණය දිගට පවත්වන්න. ඒ කියන්නේ හිතේ ඒකාග්‍රතාවය වැඩුණාට පස්සේ කය දිහා හොඳින් බලන්න. කයේ තියෙන කම්පන චංචල ස්වභාවයන් මොනවාද? රිදෙන තැන්, නැත්නම් තද වෙලා තියෙන තැන්, හිර වෙලා තියෙන තැන්, එහෙම නැත්නම් ওই ධාතු ලක්ෂණ මේ කොයි දේ වුණත් කමක් නැහැ. හොඳට තමන්ගේ නිරීක්ෂණය හොඳින් පටන් ගන්න. ඒ හරහා තමයි පොඩ අපිට තව පියවරක් ඉස්සරහට යන්න පුළුවන්. හොඳයි. හතරවන වාර්තාව ගරුතර ස්වාමින් වහන්සේ සක්මන් භාවනාව වම දකුණ ලෙස පාද මාරුවෙන් මාරුවට තබමින් සතිමත්ව ඇවිත්ෙමි. එවිට දුටු අත්දැකීම් මෙසේ ලියා දක්වමි. අරගෙන සිටිය ශබ්ද ඇසුණත් උපාදාන නොකරමි. යටිපතුලට දැනෙන ස්පර්ශය උණුසුම් සීතල තද මුදු සහ ශරීරයේ බර දරා ගැනීමට හැකි බවකි. කකුල ඔසවා ඉදිරියට තබද්දී එතන අවකාශය හිස්වීමකි. පාය බිම තද වූ විට අවකාශය ආවරණය වේ. කකුල එසවීම, ගෙන යාම හා තැබීම විවිධාකාර ක්‍රියාවලීන්ය. එසවීමේදී බිම තිබුණු පාදය අහෝසි වේ. නැවත බිම තබන්නේ අලුත් පාදයකි. මෙහි අදහස නම් ඇතිවීම සහ නැතිවීම යන සංසිද්ධිය වේ. සතිමත් සක්මනට ගත වූ කාලය මිනිත්තු 45කි. සතිමත් පර්යන්කය. නිතරම සතිමත් සක්මනට පසු පර්යන්කයට වාඩි වෙමි. වාඩි වී දැස පියාගෙන වාඩි කරවා ඇති කය දෙස බලා සිටිමි. මගේ මුල් කර්මස්ථානය ආනාපාන සතිය භාවනාව පුරුදු කිරීමයි. හුස්ම රැල්ල දෙස බලා සිටිද්දී ක්‍රමයෙන් එය තුනී වී නොපෙනී ගිය විට එළඹෙන හිස් අවකාශය තුල කොටු වී නොසිට කය දෙස බලා එහි සිදුවන ක්‍රියාකාරකම් දෙස බලන ලෙස මට මෙන්ම තවත් යෝගාවචරයෙකුට ඔබ වහන්සේ උපදෙස් දෙනු අසා සිටියෙමි. එම උපදෙස් පිළිපදෙමි කයේ දැනෙන වේදනාවක් දෙසට සිත යොමු කළෙමි. එම වේදනාව කයේ පහළ සිට ඉහළට ඇදී එන්නට විය. දැන් කය වැසී ගොස්ය. පෙනෙන්නේ ඍජු ලෙස සකස් වූ තරලයක් පමණි. අද ඝණයක් පෙනෙන්නේ නැත. පෙනෙන තරලය දෙස බලා සිටිද්දී එය දිය වී ගොස් රේඛාවක් විය. ආපසු සිත හුස්ම දෙස යොමු විය. පර්යන්කෙන් නැගී සිටි විටද හුස්ම දෙසම සිත යොමු වී තිබෙන බවක් පෙනුනි. ගත වූ කාලය පැය
පැය එකකුත් විනාඩි 30ක් පමණි. උපදේශක් පතමින් නවතිමි. ඔබ වහන්සේට දීර්ඝායු ප්‍රාර්ථනා කරමි. සංවිධානක මණ්ඩලයේ සෑම දෙනාට පින් සිදු වේවා. තෙරුවන් සරණයි ඥානා උපාසිකාව. ඔව් මෙතෙන්ට අර දැන් සතිය දිනු වෙනකොට අපිට නිකන් අර අපි ගාව ඉන්න ගතියක් අපිට වෙනම හැදිච්ච නිකන් කෝෂයක ඉන්න වගේ ගතියක් දිවයිනක ඉන්න වගේ ගතියක් දැනෙනවා. අපි එතන පිහිටගෙන අනිත් දේවල් ගැන සතිමත් වෙනවා. එතකොට නිකන් අර අපි නිකන් බාහිරින් ඉඳන් අපේ කය දිහා බලාගෙන ඉන්න වගේ දෙයක් දැනෙන්න ගන්නවා. ඒකේ වැරද්දක් නැහැ. ඉතින් පෙන්눔 කරනවා අපිට අර ටික ටික ඒ සතිමත් ද්වීපය නැත්නම් ඒ සතිමත් පසුබිම සතිමත් ගොඩබිම ඒ පිහිටීම ඒ ෆවුන්ඩේෂන් එක අපිට සකස් වෙන බව තමයි පෙන්눔 කරන්නේ. දෙකට කරගෙන යන්න ඕක වෙන්න අපිට නිකන් අර සතිමත් බව හුරු වෙනවා. සතිමත් බව උරුම වෙනවා. මෙහෙම දෙයක් දිහා ඒ සිද්ධිය ඇතුලේ හිර වෙලා ඒකට වහල් වෙලා ඉන්නව වෙනුවට ඒ සිද්ධියෙන් එළියට ඇවිල්ලා සතිමත් බව පිහිට සතිමත් බව තුල පිහිටලා ඒ සිද්ධිය දිහා බාහිරින් ඉඳන් බලනවා වගේ බලන්න පුළුවන්. ඒ ගතිය තමයි දැන් ඔය හැදි එන්නේ. දිගට කරගෙන යන්න. පස්වන වාර්තාව ගරු ස්වාමින් වහන්සේ ඔබ වහන්සේ ඊයේ දිනේ ධර්ම දේශනාවේදී සඳහන් කළ පරිදි සත්‍යානුබෝධයෙන් සත්‍යානුපත්තියට යාම සඳහා බාහිරයේ තියෙන සතර මහා ධාතුන් අභ්‍යන්තරයේ තියෙන සතර මහා ධාතු සසඳීම තුළින් අප ළඟ තියෙන සත්ව සංඥා, සැප සංඥා, නිත්‍ය සංඥා ටිකෙන් ටික දුරු වී පංච උපාදානස්කන්ධය පිළිබඳ යථාභූත ඥානය පහළ වෙන බවත් මෙය බහුලීගත කිරීම තුළින් නිබ්බිදාව හා විරාගය පහළ වෙන බවත් දේශනා කළා. තවද පංච උපාදානස්කන්ධයේ රෝගයක්, උලක් ආදී වශයෙන් මෙහෙණි කිරීම, අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් මෙනෙහි කිරීම යන ආදිය. ස්වාමින් වහන්සේ දැන් අප විපස්සනා භාවනාවක් කිරීමට පෙර මෙලෙස මේ ධර්ම කරුණු හිතේ ධාරණය කරගෙන ඒවා මෙනෙහි කිරීමක් කර තිබීම වැදගත්ද? තෙරුවන් සරණයි. අවසන්යි. ඔව්. ඒක ඉතින් එහෙම මෙනෙහි කිරීමක් අපි කරා කියලා ඒ කියන්නේ දැන් අපි පොතක් කියවනවා. හැබැයි අපි ගිහිලා නැහැ. හිතන්න දැන් ඔන්න කොළඹ ගැන ලියවිච්ච පොතක් තියෙනවා. ඒකේ තියෙන නගර ගැන, කඩපොළවල් ගැන, ඉන්න මිනිස්සු ගැන ඉතින් කොළඹ ගැන ලියවිච්ච පොතක් තියෙනවා. ඉතින් අපි ඒක ගැන කියවනවා. හැබැයි තාම කොළඹ ගිහිල්ලා නැහැ. ඒකේ ප්‍රයෝජනයක් තියනවද? ප්‍රයෝජනයක් තියෙන්න පුළුවන්. ඉතින් පොඩ්ඩක් ඉතින් පොඩි දැනුමක් මෙන්න මෙහෙම කට්ටිය තමයි ඉන්නේ, මෙහෙම ගොඩනැගිලි තමයි තියෙන්නේ කියලා. යම් අවබෝධයක් එන්න පුළුවන්. හැබැයි ඒක තාම සුතමේ ඥානයක්, චින්තාමේ ඥානයක් පමණයි. ඒ නිසා ඔය තොරතුරු දැන ගැනීම වරදක් නෙමෙයි. ඒක තමයි අර මුලින් කියන්නේ මේ අපි ඊයේ කතා කරපු ඒ සූත්‍රයේදීත් මතක් කරන්නේ ඒක අර සුතමේ ඥානයක් වශයෙන් ඒක ඊට පස්සේ දැනගෙන ඒකම තව පොඩ්ඩක් හිතින් විග්‍රහ කරලා බලලා ඒවා තේරුම් ගන්න අපිට ඒකේ තියෙන සත්‍යතාවය අපිට මේ චින්තාමය ප්‍රඥාවක් වශයෙන්ුත් වැටහෙනවා. තර්කමය වශයෙන්ුත් ඒක වැටහෙනවා මේක සත්‍යයි කියලා. හැබැයි එතනින් අදහස් වෙන්නේ නැහැ මේක තාම අපිට අවබෝධ වුණා කියලා. ඒ නිසා ඒ අපි පොතින් පතින් දැනගන්න එක, අහලා දැනගන්න එක තියෙන්නේ නිකන් හිතේ මතු පිටක. නමුත් ඒක ප්‍රත්‍යක්ෂයක් වෙන්න නම් අපිම මහන්සි වෙලා සතිය දියුණු කළා, සමාධියක් දියුණු කළා, ප්‍රඥාව දියුණු කළා යන ගමනක් ප්‍රායෝගිකව යෙදෙන්න අවශ්‍යයි. ඒ නිසා ඇහුවා කියලා වැරද්දක් නැහැ. මේවා තමා තුළම දකින්න තමයි උත්සාහත් වෙන්න තියෙන්නේ. හොඳයි. හයවන වාර්තාව ගරුතර ස්වාමීන් වහන්සේගෙන් අවසරයි. සතිමත් සක්මන උදෑසන කාලයේ විදුලේ වැලි සහිත පොළවේ සක්මන ආරම්භ කළෙමි. යටිපතුල ගැන සිත පිහිටුවා සක්මන් කළෙමි. වම් පාදයේ විලුඹ පතුල ඇඟිලි එසවන බවත් පාදයේ එසවෙන බවත් දැනගතිමි. ඉන්පසු විලුඹ පතුල ඇඟිලි පොළව මත තබන බවත් පොළවේ වැලි කැට පතුලේ ගැටෙනු බවත් දැනුනි. වම් පාදයේ ඔසවා යටිපතුල මුළුමනින්ම නැවත පොළවේ තබන තෙක්ම දකුණු පාදයේ යටිපතුල පොළවේ ස්පර්ශ වෙමින් තබා ගත්තා. මෙලෙස පියවර මාරු කිරීමට සෑහෙන කාලයක් ගත වූවා. සක්මන සිදු කළේ ඊටාම සෙමින්. මෙලෙස සෙමින් සක්මන සිදු කළේ වම් පාදයේ ඇඟිලි පොළවට තදවීමත් දකුණු පාදයේ විලුඹ එසවීමත් එකවර සිදුවීම වළක්වා ගනු පිණිසයි. ටික වේලාවක් සක්මන සිදු කරන විට මෙම ක්‍රියාවලිය යම්කිසි රිද්මයකට අනුව සිදුවන බව දැනුනි. උදෑසන සිසිල් සුළඟ ඇඟට දැනුණත් කුරුළු ශබ්ද ඇසුණත් සිත ඒවාට යොමු නොවි සක්මන සතිමත්ව විනාඩි 25ක් පමණ සිදු කෙලෙමි. අවසන් දෙපා සෝදන විට ඇඟිලි අතරින් සිසිල් ජලය ගලාගෙන යන බවත් විලුඹට ජලය වැටෙන විට එතරම් සිසිලසක් නොදැනුණු බවත් අත්දැකෙමි.
පර්යංක භාවනාව සක්මන නිමවා බුදුන් වැඳීමෙන් අනතුරුව පර්යංකට ඉඳගතිමි. මූලික කමඨහන ඌවේ ආනාපානසතියයි. හුස්ම රැල්ල කෙරෙහි හිත යොමු කළෙමි. එකක් පසුපස එකක් සිදුවන ආශ්වාසයත් ප්‍රශ්වාසයත් බැලුවෙමි. ටික වේලාවකින් වම් අත්ල මත තබා තිබුණු දකුණු අත්ල නොදැනී ගිය බවත් ඊට පසු දෙපතුල නොදැනී ගිය බවත් අත්විඳිමි. වසා තිබුණු දැස් ඉදිරියේ දීප්තිමත් ආලෝක ධාරා පෙනී නොපෙනී ගියය. මෙලෙස විනාඩි 25ක් පමණ පර්යන්තයේ ඉඳගතිමි. සැමට තෙරුවන් සරණයි. අවසන් සම්ප්‍රදාය. ඔව් දිගට කරගෙන යන්න විශේෂයෙන් සකස් කරන්න දෙයක් නැහැ. කටයුතු ඒ කියන්නේ ක්‍රමානුකූලව පොඩ තමන් වෙතට එන ගතියක්, තමන්ගේ කය හඳුනා ගන්න ගතියක්, බාහිරේ තිබිච්ච හිත කය වෙතට පැමිණෙන ගතියක් ඉතින් පෙන්වුම් කරනවා. දිගට කරගෙන යන්න. හොඳයි. හත්වන වාර්තාව this is in English, Swami Mahansa. හොඳයි. So whenever Bhante, sitting meditation, watch breath and both in and out breaths were short and hardly felt right from the start of the sitting. Thoughts were noted but did not disturb the observation. Breath could be felt very faintly in left nostril at times and in the right at other times. Once there was a whirlpool-like feeling in the right nostril and very shallow in and out breaths in the left. Another time the breath felt it was far away from the nostril. Another time the nose was not present. Noted mouth full of saliva and need to swallow. This very slight in and out breath was not felt at other times. Mind was very alert and calm. At one stage straightened back up and tilted the head back slightly to improve posture. May you all attain nirvana. Much gratitude for all the guidance and organization. End of the report, sir. Yeah. Here also, I mean, you are basically being now improving your mindfulness. So that indicates that your attention is drawn to the ordinary activities, ordinary feelings. So typically we are not aware of them and our mind is distracted to various sort of excitement and various wonders in the outside. But now we are able to let go of that distractions and establish mindfulness in ourselves. So basically on the body. So that is a good sign. So you seems to have understood the method, the technique, and it's a matter of familiarizing it and maximizing it. So you may continue the practice. There is no any sort of anything to correct as such, but you can simply continue the practice. Okay. Question number 8 also in English, Swami Mahansa. Venerable Sir, as a beginner to the fundamentals of the teaching, I started listening to your Dhammadeshana and am attempting to practice mindfulness since May this year. So I have a constant stream of questions. I do listen to virtual sessions conducted by Nisarana Vanaya on weekdays, but I am overwhelmed by how much I have to learn. At times I have confusions and doubts. Please advise how I may seek the advice of a teacher to get in and stay in the correct path. I am deeply grateful to the Nisarana Vanaya Swami Mahansas and organizers of the virtual session. End of the report. Yeah, basically, I mean, you can keep connected to us. So there are continuous Zoom sessions. So all the Zoom sessions are listed in our website. So once you go to www.nisarana.lk website, so there is a meditate with us menu item. There the all weekly Zoom sessions are listed. So you can join with any of these weekly Zoom session. And you can connect with us and you can raise a question if you have, and or else you can write a report as you have done right now. So likewise we can maintain the relationship so that you are continuing your practice. At the same time, if there is any doubt, you can write it and send to us, or directly you can connect to a Zoom session and you can raise your hand and put the question. So that way you can continue your practice. අද දවසට ලිඛිත ප්‍රශ්න අවසానයි ස්වාමීන් වහන්සේ. හොඳයි. එතකොට එක්කෙනෙක් අත උස්සගෙන ඉන්නවා, අපි එයාට අවස්ථාව දෙන්න පුළුවන්.
රන්දිමා අන්මියුට් කරලා ප්‍රශ්න ඉදිරිපත් කරන්න. අවසරයි ස්වාමීන් වහන්සේ මගේ ප්‍රශ්නය එදිනෙදා ජීවිතයේ සතිය පැවැත්වීම සම්බන්ධයෙන් මම දැන් සුමාන 2-3ක් තිස්සම නිස්සරණ වනේ රිට්‍රීට් වලට ජොයින් වෙලා භාවනාව වැඩ කරන ගමන් භාවනාවක් කරගෙන ඒ වගේම ධර්ම සාකච්ඡාවට සහභාගී වෙලා බණත් අහලා එහෙම වැඩ කරපු නිසා ඒ වගේම අවුරුදු ගාණක් තිස්සේ මම හිත හරි භාවනා කරපු නිසා මට උගක් මේ පාත් එකේ ප්‍රෝග්‍රස් එකක් තේරෙනවා. ඒ වුණත් දැන් මේ ලබන සතිය ගැන හිතනකොට යම්කිසි චක්‍රයක් මගේ හිතේ එනවා. මොකද ලබන සතිය ක්‍රිස්මස් එනවා. ඒකට අපේ ගෙදරට ඉන්නවා ක්‍රිස්තියානි යාළුවෝ දෙන්නෙක් එනවා. ඊට පස්සේ දැන් ගෙදර අය හැමෝම ලෑස්ති වෙලා ඉන්නේ. එතන ඒක ගේම්ස් කරන්න ලෑස්ති වෙලා කෑම ඒවා මේවා ඔක්කොම එක්ක මට මේ හදාගත්ත ගමන කොයි විදිහට ඒ පැත්තට හැරෙයිද මම නමුත් මේක සෑහෙන මගේ අදිෂ්ඨානයක් තියෙනවා හැමදාම උදේට සාකච්ඡාවට සහභාගී වෙලා අවසන් දවල් 11ට ඔබ වහන්සේගේ හරි එහෙම නැත්නම් ලොකු හාමුදුරුවන්ගේ හරි බණ අහලා මේක එක දිගට කරගෙන යන්න කොච්චර වැඩ තිබුණත් නමුත් දැන් පාර්ට මේ වටපිටාව වෙනස් වීමෙන් ඒක මම කොහොම දරාගනීද කියන යම් කිසි චක්කිතයක් තියෙනවා. මේ වගේ අවස්ථාවකට ඒ කියන්නේ දැන් ගෙදර සද්දපත් වැඩි ගේම්ස් වලට එහෙම මටත් දෙන්න කියනවා. එතකොට මට එතනින් ඒගොල්ලොත් එක්ක සාමාන්‍ය විදිහට හැසිරීලා ඒ වගේම අනික් අයට අපහසුයක් නොවන විදිහට ප්‍රසන්න විදිහට ජීවිතය ගෙනියන්න මට ඒකටත් මට ලොකු වමනාවක් තියෙනවා. ඉතින් මේක බැලන්ස් කරගෙන යන්න ඔබ වහන්සේගෙන් යම් කිසි අවවාදයක් තියනවාද කියලා අහන්න කැමතියි. හොඳයි. ඉතින් ඔක ඇත්තටම හුඟක් දෙනෙක් ඇත්තටම අපි භික්ෂුන් වහන්සේලා වුණාම අපිටත් ඔය ප්‍රශ්නේ තියෙනවා. ඒ කියන්නේ මේ කියන්නේ අපිටත් යම් යම් වත් පිළිවෙත් තියෙනවා, පැවරිච්ච යම් යම් රාජකාරී තියෙනවා. රාජකාරී කියන්නේ යුතුයකම් තියෙනවා. ඉතින් ඒවත් ඉෂ්ට කරන්න ඕනේ, තමන්ගේ භාවනාවත් වඩන්න ඕනේ. ඒක අතකින් බැලුවාම අර යෝගාවචරය කියන්නේ ලෝක දෙකක් තියෙන කෙනෙක් වගේ. එයාට මේ සාමාන්‍ය යුතුයකම් ඉෂ්ට කරන්නත් ඕනේ, තමන්ගේ තියෙන මේ වගකීම් ඉෂ්ට කරන්නත් ඕනේ. ඒ වගේම තමන්ගේ හිතත් වඩා ගන්නත් ඕනේ. ඒ නිසා දෙක එක්තරා අන්දමකින් සටනක් තමයි. දැන් ඔය ඔක්කොම අතහැරලා අපි හිතමු ඒ යුතුයකම් අතහැරලා අනිත් අයත් එක්ක ඉන්නේ නැතුව තනිකරම තමන්මම ඉන්නවා කියලා හිතාගෙන එහෙම ගිහිල්ලා කරනවා කියලා කිව්වත් ඒකත් ඒ තරම්ම සාර්ථක ක්‍රමයක් නෙමෙයි. මොකද අපි හුඟක් අපිට වෙලාව ඉදිරි කියන සංඥාවෙන් අපි කටයුතු කරද්දී ඕන වෙලාවක් මට තියෙනවා මට කවද මේක කරගන්න පුළුවන්ද ඕන දවසක මට මේක කරන්න පුළුවන් කියලා එහෙම මේක කරන්නත් බෑ. අර යම් යම් බාධා ටිකකුත් අපි ගාවට එනකොටම තමයි අපිට මේක අපේ මේ ඒ කියන්නේ මේ පුහුණුව අත්‍යවශ්‍යයි මේක කොහොම හරි කරන්න ඕනේ බාධා ජය ගන්න ඕනේ කියලා අපි තුලින්ම යම්කිසි උමනාවක් ඇති වෙන්නේ. ඉතින් ඒ නිසා මේක හොඳ පැත්තට ගන්න අපි කාටත් ඉතින් විවිධාකාර බාධාවන් එනවා විවිධ අභියෝගයන් එනවා ඔය වගේ අනිත් අයත් එක්ක මුසු වෙලා කටයුතු කරන්න සිද්ධ වෙනවා. ඒ හැම අවස්ථාවකම ඉතින් පොඩ කියන්නේ අපේ හිතම දිහා පොඩ්ඩක් පරීක්ෂා කරලා බලන්න පුළුවන් මේ අනිත් අයත් එක්ක ඉඳද්දි මගේ හිත ගැටෙනවද නැත්නම් ඇලෙනවද මම ඒගොල්ලන්ව මැඩපවත්වන්න හදනවද නැත්නම් මම නිකන් මේ පහළට යවෙනවද මම නිකන් ඉහළට ගිහිල්ලා මම නිකන් කැපී පේන්න හදනවද අන්න ඒ වගේ නිකන් අර අපේම හිත දිහා වුණත් අනිත් අයත් එක්ක කටයුතු කරද්දී බලන්න පුළුවන්. ඒ නිසා ඕකේ ප්‍රයෝජනේ තියෙනවා මුල් කාලෙදී ඉතින් අර පොඩ්ඩක් ඕකෙදි පොඩ්ඩක් අමාරුයි පොඩි රෙසිස්ටන්ස් එකක් එනවා ඇතුලෙන් මේක කරදරයක් නේ මේක මගේ අර නිවාඩුව නැත්තම් මගේ තිබිච්ච හුදේකලාව නැති වුණානේ කියලා. පස්සේ ඉතින් ඕක අපි හුරු වෙනවා. ඒ කියන්නේ හුදේකලාවෙත් අපි ඉන්න ඕනේ ඒත් එක්කම අනිත් අයත් එක්කත් ඉඳිමින් අපේම හිතේ තත්ත්වය දැනගන්නත් ඕනේ. මොකද හුදේකලාවේ ඉඳද්දී අපිට අපේ හිත මේ ඇත්ත වශයෙන්ම මොන මට්ටමකට දියුණුලාද කියලා සමහරවිට බලා ගන්න තේරුම් ගන්න චුට්ටක් අමාරුයි. හැබැයි අනිත් අයත් එක්ක ඉන්නකොට අපේ හිත ප්‍රතික්‍රියා දක්වන ස්වභාවය දිහා දකිද්දි අවංකවම අපිට ඒක දැනගන්න පුළුවන් නම් නිහතමානීව මේක දැනගන්න පුළුවන් නම් අන්න එතකොට තේරෙනවා මගේ පුහුණුව හරහා මගේ හිත දැන් කොතරම් දුරකට දියුණුලා තියෙනවද අනිත් අයත් එක්ක අනිත් අය මොනවා කරත් මට නිසල්මනේ ඉන්න පුළුවන්ද නැත්නම් තාමත් මගේ හිත ගැටෙනවද
කියලා අර අපේම හිත ගැන යම්කිසි තක්සේරුවක් කරගන්න ඉතින් අවස්ථාවක් හම්බ වෙනවා. ඒ නිසා දැනට ඔයක يعني වෙන දෙයකට මුහුණ දෙන්න ඒවත් ඉතින් අත්දැකීම් කරගන්න. ඉතින් ඔය වගේ අර හැපි තමයි ඉතින් අපිට ඉස්සරහට යන්න තියෙන්නේ. ඉතින් අර ඒ යද්දි අපේ හිත අපි කොහොමද හඳුනගන්නේ? හිත කොහොමද එතෙන්දි මධ්‍යස්තව තියාගන්නේ? ප්‍රශ්න ඇති කරගන්න නැතුව අපි කොහොමද අනිත් අයත් එක්ක කටයුතු කරන්නේ? ඒකත් ඉතින් පුහුණුවේම කොටසක් තමයි. හොඳයි. එහෙමයි හාමුදුරනේ. කොට මේ දැන් අර මට දැන් දැනෙන සියුම් වේදනා ඒම ඇති වෙන නැති වෙන ඒ ටියුනින් එක නැති වෙලා ඊට වඩා අර ඕලාරික ග්‍රොස් කතියක් මගේ ඇඟට ආවත් ඒකත් මම සමසිතින් බාර ගන්න ඕනේ නේද? ඔව් අනිවාර්යයෙන්. ඒකෙන් දැන් ඔතෙන්දී අපිට පාලනයක් නැති එකනේ ඔතනින් පෙන්눔 කරන්නේ. දැන් නැත්තම් වෙලාවට අපි කැමති සමහරවල් ඔන්න සියුම් කම්පන චංචල ස්වභාවයන්ට. හැබැයි ඉතින් ඒගොල්ලෝ අපි කියන දේ අහන්නේ නැහැ. ඒගොල්ලන්ට ඕන විදිහට වෙනස් වෙනවා. ඒගොල්ලෝ ග්‍රොස් තත්ත්වයටපත් වෙනවා. ඒකට අපි ඒක දිහා අපි අපේ තියෙන්න ඕනේ විවෘත මනසක්. මේගොල්ලෝ මොන විදිහට ආවත් මට ප්‍රශ්නයක් නැහැ. මම දන්නවා මේගොල්ලෝ මගේ නෙමෙයි. මගේ පාලනයේ යටතේ නෙමෙයි තියෙන්නේ කියලා. ඉතින් අපි බොහොම විවෘත මනසකින් ඒගොල්ලන්ට කැමති විදිහකට හැසිරෙන්න ඉඩ දෙනවා. අපි හොඳ අවධානයෙන් ඉන්නවා ඒගොල්ලෝ ඒ කරන ක්‍රියාව දිහා බලාගෙන. නැත්නම් ඒගොල්ලෝ හැසිරෙන ස්වභාවය දිහා බලාගෙන අපි හොඳ අවධානයෙන් ඉන්නවා. ඒ හරහා තමයි අපේ නුවණක් දියුණු වෙන්නේ. එහෙමයි. කොහොම පින්. හොඳයි. හොඳයි. තෙරුවන් සරණයි. ඊළඟට අවස්ථාව විජේතුංග අන්මියුට් කරලා කතා කරන්න. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. ඇහෙනවද දන්නේ? ඔව් ඇහෙනවා කියන්න. මට මේක මේ අර භාවනා පිළිබඳ ගැටලුවක් නෙවෙයි ස්වාමීන් වහන්සේගේ ධර්ම දේශනා පිළිබඳ ඊයේ මතුවන ගැටලුවක්. අර ඔබ වහන්සේගේ දේශනා විලාසය හරියම වටිනවා නම් හොඳ නෑ. අර සෑම දිනකම එතෙක් මුල ඉඳලා ප්‍රකාශ වන දේවල් ඉදිරිපත් කිරීම තුළින් අපිට හොඳට ග්‍රහණය වෙනවා. ඊයේ අන්තිමට වගේ ඔබ වහන්සේගෙන් කියවුණා අර බුදුරජාණන් වහන්සේ අර කරුණ 12ක් ප්‍රකාශ කරලා දෙනවා කියලා. අන්නේ කරුණ 12 මොනවද කියලා ආයෙ මතක් කරන්න හොඳයි. ඔව් ඒක ධර්ම දේශනාවේදී අර කියවුණානේ මේ සද්ධාව. ඒ කියන්නේ මුලින්ම සද්ධාාවක් ඇති වෙනවා. ඊට පස්සේ සද්ධාවෙන් ඒ ගුරුවරයා වෙත උපසංකමණය කියලා එතුමා ගාවට අපි යනවා. ඊට පස්සේ පෛරුපාසන කියලා එතුමාව අපි ඇසුරු කරනවා. ඊට පස්සේ අපි අවධානය යොමු කරනවා සෝතාවධාන කියලා. ඒ අනුව පස්වෙනි කාරණේ වශයෙන් ධර්මයේ ශ්‍රවණය කරන්න හම්බ වෙනවා. ඊට පස්සේ හයවෙනි කාරණේ වශයෙන් මේ ධර්මයේ දරා ගන්න හම්බ වෙනවා. ඒක අපි මතක තියාගන්නවා. හත්වෙනි කාරණේ වශයෙන් අත්ූප පරීක්ෂා කියලා මේ මොකක්ද ඒකට කියන්නේ අර්ථ පරීක්ෂා කරලා බලනවා. ඒ අර්ථ පරීක්ෂා කිරීමේ ප්‍රතිඵලයක් වශයෙන් තමයි ධර්මය අපිට තේරෙන්න ගන්නේ. ධම්ම නිජ්ජානක්ඛන්ති කියන්නේ දැන් ඒ අර්ථ පරීක්ෂා කිරීම හරහා මේකේ තියෙන ගැඹුරක් මේකේ තියෙන අපිට කලින් නොදකපු පැත්තක් ඔන්න තේරෙන්න ගන්නවා. දැන් එතනින් තමයි මේක මම ප්‍රායෝගිකව වැඩි යුතුයි කියලා ඡන්දයක් පහළ වෙන්නේ. ඒක තමයි 9 වෙනි කාරණය. ඒ ඡන්දයක් පහළ වුණාට පස්සේ තමයි ඔන්න අපි දැන් වැඩේට බහින්නේ. ඒක තමයි උත්සාහ කියලා කියන්නේ. ව්‍යායාම් කරන්නේ අපි නිකන් දැන් හිතන්න අපි මේ ප්‍රායෝගිකව දැන් වැඩේ පටන් ගන්න එතන ඉඳන්. ඊට පස්සේ අන්න නිරීක්ෂණයට තමයි තුලනා කියලා කියන්නේ. ඒක 11 වෙනි කාරණය. 12 වෙනි කාරණේ තමයි පදහති කියලා කියන්නේ පදන් වීරයක් වඩනවා. දැන් ඒ කියන්නේ මේක වැඩේ සාර්ථක වෙනකන් දිගට කරගෙන යනවා. මේ අපි තුලටම අපේම දැනුමක් බවට පත් වෙනකන් අපි තුලම ඒ නුවණක් දියුණු වෙනකන් මේක දිගට කරගෙන යන්න ලොකු පදන් වීරයක් අවශ්‍ය වෙනවා. එන්නේ පදන් වීරයට තමයි පදහති කියලා කියන්නේ. ඔය විදිහට අර කරුණු 12ක් ඔය සූත්‍රයේ අන්තර්ගත වෙලා තියෙනවා. මහත්තයා පොඩ්ඩක් ඒ සූත්‍රය බලන්න චංකී සූත්‍රය මේ දැන් අපේ බණ දාලා තියෙන වෙබ්සයිට් එකේමත් ඒකේ ලින්ක් එක මම දාලා තියෙනවා. අපි දාලා තියෙනවා. බණ තියෙන තැනම උඩ මේ පොඩි වාක්‍යයක් ඇති චංකී සූත්‍රය මේ තියෙන තැන ඒ ලින්ක් එක උඩ ක්ලික් කරා නම් මේ එතනට සිංහලෙන් ඒ තියෙනවා මේ චංකී සූත්‍රය පාලියෙනුයි සිංහලෙනුයි තියෙන වෙබ්සයිට් එකකට අරගෙන යනවා එතනින්. ඔව්. ඔබ වහන්සේට ඉස්සරහවරේ බුදුසාමින් වහන්සේට සියලු ස්වාමීන් වහන්සේලාට උන්වහන්සේ කරනවා. ඒ වගේම මේ කටයුතු සංවිධානය කරන සියලු දෙනාටම ඒ කල්යාණ මිත්‍ර පිරිසට උන්වහන්සේ කරනවා. සියලු දෙනාටම පෙරවන් සරණයි. මේ භවයේදීම නිවන් සාක්ෂාත් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. හොඳයි. පෙරවන් සරණයි. තව කාට හරි ප්‍රශ්න තියෙනවා නම් අත උස්සලා ප්‍රශ්න ඉදිරිපත් කරන්න ඥාන.
එහෙනම් මම ශිරානි. එහෙනම් ස්වාමීන් වහන්සේ. ඔව් එහෙනම්. ඥානනි ශිරානි කියලා. ශිරාන්ති පොඩ්ඩක් ඥාන අසස් කියන ඥානට ප්‍රශ්න කියන්න. ඒකේ මෙහෙම කියලා තියෙනවා. ධර්මදේශනා කරද්දී යනකොට බුදුහාමුදුරු මිනිස්සු ගැන කියනකොට ආලයන්හි ගමනේ කරන ඇලෙන සතුටු වන ප්‍රජාවට මේ ඉදපච්චතා පටිච්ච සමුප්පාදයේ දැකීම අපහසුයි. ඉදපච්චතා ඉදප්පච්චේතාව. ඉදපච්චේතාව නේ ඉදප්පච්චේතාව කියලා කියන්නේ පටිච්චසමුප්පාදයටමයි. ඒ කියන්නේ මෙය නිසා මෙය වන බව කියන එක තමයි ඉමස්මින් සති ඉදං හෝති ඉමස්සුප්පාදා ඉදං උප්පජ්ජති ඉමස්මින් අසති ඉදං නහෝති ඉමස්ස නිරෝධා ඉදං නිරුජ්ජති. ඔන්න ඕකට තමයි ඉදප්පච්චේතාව කියලා කියන්නේ. ඒ කියන්නේ පටිච්චසමුප්පාදයේ මූලික ධර්මතාව නැත්නම් මූලික න්‍යාය තමයි ඉදප්පච්චේතාව කියලා කියන්නේ. අපි සාමාන්‍යයෙන් දන්න පටිච්චසමුප්පාදය ඇවිල්ලා අවිජ්ජා පත්‍ය සංඛාරා සංඛාර පත්‍ය විඥානං කියලා අර කොටස් 12නේ අපි කියන්නේ. නමුත් ඒ ඇවිල්ලා ඒ ඉදප්පච්චේතාව තෘප්ත කරන කරුණු 12ක්. ඒවට කියනවා පටිච්චසමුප්පන්න ධම්ම කියලා. පටිච්චසමුප්පාදය කියලා කියන්නේ ඉදප්පච්චේතාවට. ඒක තමයි අර න්‍යාය ධර්මතාව. ඒ කියන්නේ මෙය නිසා මෙය වෙයි. මෙය හට ගැනීමත් සමගම මෙයත් හටගනී. මෙය නැත්තම් මෙය නොවේ. මෙය නිරුද්ධ වී යාමත් සමග මෙයත් නිරුද්ධ වී යයි. දැන් උදාහරණයක් වශයෙන් කියනවා නම් අවිද්‍යාව නිසා ඔන්න සංස්කාර පහළ වෙනවා. අවිද්‍යාවේ හට ගැනීමෙන් සංස්කාරات හට ගන්නවා. අවිද්‍යාව නැතිනම් සංස්කාර නැත. අවිද්‍යාව නිරුද්ධ වී යාමෙන් ඡය වී යාමෙන් සංස්කාරات නිරුද්ධ වෙලා යනවා. ඒ වගේ අපිට ඔය න්‍යාය යොදන්න පුළුවන් ඔය පටිච්චසමුප්පාද අංග යුගල ඕනම යුගලයකට. ඊළඟට අපි දෙදුවොත් ඔන්න සංඛාරපච්චය විඥාන. සංස්කාර ඇතිකල්හි විඥාන පහළ වේ. සංස්කාර ඉපදීමත් සමගම විඥානත් උපදී. සංස්කාර නැත්තම් විඥානත් නැත. සංස්කාර නිරුද්ධ වී යාමෙන් විඥානයත් නිරුද්ධ වීලා යනවා. ඉතින් ඔය විදිහට අපිට මේ අංග 12 පටිච්චසමුප්පන්න අංගවලට අපිට යොදන්න පුළුවන් ඔන්න ඉදප්පච්චේතාව. ඒතර ඉදප්පච්චේතාව තමයි ඊටාම වැදගත් දේ. ඒ අංග 12 මතක තබා ගැනීමට වඩා වැදගත් ඒ ඉදප්පච්චේතාව. ඉතින් ඒක අපි ප්‍රායෝගිකව භාවනාවක් තුළින් තේරුම් ගන්න ඕනේ. භාවනාවක් වඩනකොට තමයි මේ ඉදප්පච්චේතාව පොඩ මෙය නිසා මෙය වෙන බව. දැන් ස්පර්ශයක් නිසා වේදනාවක් පහළ වෙන බව. වේදනාවක් ඇති වුණාට පස්සේ ඒ ගැන සැප වේදනාවක් නම් තණ්හාවක් හිතේ ඇති වෙන බව තමා වශයෙන්ම දැනගන්න උත්සාහන්ත වෙන්න ඕනේ. එතකොට තමයි අන්න අපිට කියන්න පුළුවන් අපිට ඉදප්පච්චේතාව තේරෙන්න පටන් ගත්තා කියලා. ඉතින් ඒක තව සූක්ෂමව හඳුනා ගැනීම, චිත්තානුපස්සනාවක හිම යෙදෙද්දි තව අනිකුත් අංග හඳුනා ගැනීම, ඔය වගේ ඉතින් අර මුළු භාවනාව නැත්නම් විපස්සනාවේදීම ඉදප්පච්චේතාව තේරුම් ගන්න හේතුඵල ධමයක් වටහා ගන්න උත්සාහත් වෙන එක හොඳයි. හොඳයි. නෑ. ඒ වෙන කතාවක්. ඒ කියන්නේ මෙලවත් දුක් වෙනවා පරලොවත් දුක් වෙනවා කියන අදහසනේ තප්පති කියලා කියන්නේ. හා. මට පැහැදිලි වුණා. හොඳයි. වහන්සේට තේරුවන් තරණයි. හොඳයි. තේරුවන් සරණයි ස්වාමීන් වහන්සේ නේද? ඔව් කියන්න. ස්වාමීන් වහන්සේ පොම්මි ළඟදී තමයි මේ දත්තර කතා කරේ මේ සක්මන් භාවනාවේදී සක්මන් වල මම පැය භාගයක් වැඩි කාලයක් සක්මන් කරගෙන ඉඳි හොඳට අකුත් දැනුණා. අන්තිමට සෑහෙන වෙලාවක් සක්මන් කරගෙන යද්දී අන්තිමට නිකන් මේ ශරීරයක් නැහැ වගේ නිකන් පුරුද්දකට වගේ නිකන් ඔටෝමැටිකලි ඒක මේ ඇවිදගෙන ගියාට මේ අන්තිමට ශරීරයේ නිකන් නෑ වගේ මුකුත් නැහැ වගේ නිකන් එහාට යන්න පුළුවන් ස්ටඩිවට හිටියා. ඔව්. ඉතින් ඒකේ මොකක් හරි වෙනදක් මොකද නෑ. ඒක වැරද්දක් නෙමෙයි. ඒක ඕකට තමයි පස්සද්ධිය කියලා කියන්නේ. දැන් අපේ කය දැන් ඔක ඇවිදීමේදී විතරක් නෙමෙයි ඉඳගෙන ඉඳද්දිත් ඔය දේ වෙන්න පුළුවන්. මුලදී අපි හිතමු ආනාපාන සතියක් වඩනවා. එතකොට ඔන්න ඉතින් මුලදී හුස්ම රැල්ල ගැන අවධානය යොමු කරන්න උත්සාහන්ත වෙනවා. එතකොට ඉතින් කය දැනෙනවා, රිදුම් කැක්කුම් දැනෙනවා. ඉතින් කොහොම තමයි පටන් ගන්න. හැබැයි පොඩ අපේ හිත එකඟ වෙන්න ඒ රිදුම් කැක්කුම් පොඩ්ඩක් පැත්තකට ගිහිල්ලා අපේ හිත මේ ආශ්වාස ප්‍රශ්වාසයේ එකඟ වෙන්න ගන්නවා.
ඊපස්සේ ඒකේ තව හොඳට තව හිත එකඟ වෙන්න තව සතිය සියුම් වෙන්න දන්නේම නැහැ හිත කය දෙකම සැහැල්ලු වෙනවා. එතකොට යන්න කය නොදැනී යනවා. ඉතින් ඒ බඳු තත්වයක් පස්සද්ධියක් වශයෙන් පෙන්ලා දීලා තියෙනවා. ඒක සක්මනේදිත් වෙන්න පුළුවන් පරයන්කෙදිත් වෙන්න පුළුවන්. ඒක වැරද්දක් නෙමෙයි. දෙකට කරගෙන යන්න විදිය හොඳයි. දෙකට කරගෙන යන්න. හොඳයි. මීළඟ අවස්ථාව ජයන්තිට. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. මේ එදිනෙදා වැඩ ගැන ප්‍රශ්නයක්. මම කරන ඕනෑම වැඩක් වෙනදට වඩා කරන්න ගත වෙන කාලය දෙතුන් ගුණයකට වෙලාවකට ඇදිලා යනවා කියලා දැනෙනවා. ඒ වගේම ඒ කරන වැඩේට යොදන හිත විශාල පරාසයක වගේ පැතිරිලා තියෙනවා කියලා ගන්නවා. එතකොට ඒක නිකන් හිතට නිකන් මම හරි කරන වැඩ හැම එකක්ම ස්ලෝ ඩවුන් වෙලා කියලා දැනෙනවා. එතකොට හිතට අර වෙනදා කරන දඩිබිරිය ඒ වගේ නැති නිසා හිතට මං කොහොම අඩුවෙන් වැඩක් කරන්නේ කියන අකමැත්ත වගේ දෙයක් හිතට ඇවිල්ලා තියෙනවා. මේ ගැන ස්වාමීන් වහන්සේට කියලා මම හොඳයි. මේ කියන්නේ දැන් අපිට දැන් එදිනදා දැන් හිතන්න අපි පාර පනිනවා කියලා. මම මේ නිකන් සරල උදාහරණයක් ගන්නෙ. දැන් පාර පනිද්දි බෑනේ අපිට එතෙන්දි හිමින් ඒ වැඩේ කරන්න. අනිත් වාහනේ යන්න ඕනේ. අපේ ලයිට් එක දාලා තියෙන කාල පරිච්ඡේදෙදී ඔන්න අපිට ඒ පාර පනින වැඩේ කරලා ඉවර කරන්න ඕනේ. එතෙන්දි ඉතින් අපි ඒ වේගෙන් ගියාට එතෙන්දි 100 පීටවන්න අපි උත්සාහන්ත වෙනවා. හැබැයි ඉතින් අපි අර සතිය දියුණු කරන වකවානුවේදී අපේ පාලනයේ යටතේ තියෙන යම් ක්‍රියාවන් අපි දුවන අපි දත් මදිනවා. ඒක ඉතින් අපිට වෙලාව තියෙනවා නම් පොඩ්ඩක් ඉතින් හිමින් දත් මදිමින් සතිය දියුණු කරන්න ඒක පාවිච්චි කරනවා. පස්සේ හැබැයි ඉතින් මේක හුරු වෙනවා. හයියෙන් ඒ වැඩේ කළත් හැබැයි සතිය පිහිටනවා. හයියෙන් පාර පැන්නත් ඔන්න සතිය පිහිටලා. අපි බයිසිකලයක් ඔන්න හයියෙන් පදිනවා. ඒත් සතිය පිහිටලා. ඔන්න අපි දුවනවා. ඒත් සතිය පිහිටලා. ඒ නිසා අර මුලදී ඔය ප්‍රශ්නේ පොඩ්ඩක් තියෙනවා මේ ඒ කියන්නේ අපි අර ටිකක් මේ හැම දෙයක් දිහාම විස්තර සහිතව බලන්න ගියාම නොදැනුවත්වම වැඩි අර කලින්ට වඩා වැඩි කාලයක් ගත වෙනවා. හැබැයි ඒක ඉතින් යම් පමණක සමබරතාවයක් තියාගන්න. ඒ කියන්නේ ඕකේ උපරිම මට්ටම ගන්න සක්මනා පරියන්කේ පාවිච්චි කරන්නේ තමන්ගේ වෙන් කරගත්ත භවනා කාල පරිච්ඡේදයේදී. අනිත් එදිනදා කටයුතු වලදී අපිට ඉතින් අර තරම් ගැඹුරකට ය아가න්න බෑ. එච්චරම විස්තර අපිට පේන මට්ටමකට දාගන්න බෑ. අපි යම් පවණකින් සෑහීමකටපත් වෙලා ඒ කටයුත්තෙත් යෙදෙනවා. දැන් මම ගත්ත උදාහරණය තමයි මේ අපි හිතමු මේ පාර පයින්නකොට ඉතින් අපිට බෑනේ මේකේ විස්තර බලා වම දකුණ කරන්න බෑනේ. හැබැයි එතෙන්දී අපි මේ කටයුත්ත ගැන අවධානයෙන් ඉන්නවා. මම සම්පූර්ණයෙන්ම හිත වික්ෂිප්ත කරගෙන මේ කටයුත්ත කරනවා නෙමෙයි. හොඳට සිහියෙන් දැන් මේ පාර පයින් එක ගැන අවධානයෙන් මේ කටයුත්ත යෙදෙනවා. ඒ මට්ටම තියාගන්න තමයි ඉතින් ඇත්තටම පුළුවන් වෙන්නේ. නැත්නම් ඉතින් අපි අර එතෙන්දිත් අර අපේ භාවනා පරයන්කේ මට්ටම ගන්න හැදුවොත් ඒක ඉතින් අමාරුයි. ස්වාමීන් වහන්සේ ඒ වැඩක් කරනකොට මම හිතලා 100 පීටවන්නේ නැහැ. ඔව්. මම සතිය කියලා යොදවන්නේ කරන වැඩක් කරගෙන යනවා. හරි. එතකොට කියන්නේ සිහිය පිහිටලා නේද එතකොට තියෙන්නේ. ඒ හිත කොහොමවත් පිහිටලා කියලා දන්නවා. දැනෙනවා. ඔව්. ඒ කියන්නේ හිත අතීතයක ගිහිල්ලා කතන්දර ගිතීමක් හෝ අනාගතයක කෙහෙම සිහිනමැවීමක් හෝ මොකක්වත් නැහැ. මේ වර්තමානයේ ඉන්නවා හිත. හැබැයි කලබලයක් නැහැ ඉතින් නේද? ඔව්. කලබලයක් නැහැ. ඉතින් ඒකේ වැරද්දක් නැහැ. ඒ කියන්නේ අපි දැන් වෙලා තියෙන්නේ අපි කලබලෙන් කරන්න ගිහිල්ලා අර කියමනක් තියෙන්නේ කොරස් කටෙත් අත දාන්න බෑ කියලා නේද? ඒ නිසා අපි කලබලෙන් කරන්න ගියාම සමහරවිට කලබලේ නිසාම වැඩේ තව පරක් වෙනවා නැත්නම් වැඩේ වරද්ද ගන්නවා. හැබැයි දැන් මෙතෙන්දී එහෙම කලබලයක් නැහැ. හින්දා එකපාරින්ම නිවැරදිව කරන්න පුළුවන්. එහෙම දෙයක් තියෙනවා. මොකද හිතේ පැහැදිලි බවක් දැන් තියෙනවානේ. අපිට මුළු වටපිටයි මේ වැඩේ ගැනයි හොඳ වැටහීමක් තියෙනවානේ. අපි ජීවත් වෙන්නේ මේ මොහොතේ. ඒ නිසා මෙතෙන්දී පාඩුවක් වෙනවා කියලා කියන්න අමාරුයි. ඕක තව හුරු වෙනකොට මේ සාමාන්‍ය වේගෙනුත් කරන්න පුළුවන් වේවි. ඒක හිතට නිකන් කරදරයක් වගේ නිකන් වැඩක් නිකන් ඇදිලා යනවා කියලා ඒ එන දැනීම නිසා හිතට ටිකක් කනස්සල්ලක් වගේ තියෙනවා. ඒක ඉතින් ඇත්තටම මට නම් හිතෙන්නේ වැරදි වැටහීමක්. මොකද ඒ කියන්නේ එහෙම දැන් අපි දැන් වෙනදාට කරන වැඩ ටිකම තමන්ගේ අතින් කෙරෙනවා නම්
චුට්ටක් ඉතින් වෙලාව යනවා වැඩි ඇති. ඒකයි මං කිව්වේ අර වැඩි විස්තර ඕන්ට වඩා බලන්න යන්නේ නැතුව සාමාන්‍ය විදිහට කරන්න. ඒ වැඩේ ගැන ටිකක් මතු පිට මට්ටමකින් අවධානයෙන් ඉන්න. ඒ කියන්නේ හිත අතීතේ අනාගතේ නොයවා මේ වැඩේ ගැන අවධානය තියෙනවා. හැබැයි ඒ අර ඊටාම ගැඹුරට යන මට්ටමක් පවත්වන්න අමාරුයි. එච්චර දුරට අපි යන්න ගියොත් අන්න වෙලාව වැඩියෙන් යනවා. පොඩි සමබරතාවයක් තමයි ඉතින් උතන පවත්වන්න තියෙන්නේ. මම ඕන්ට වඩා මෙතන විස්තර බැලීමක් කරහා මේක යනවද? නැත්නම් මම ඕන්ට වඩා මෙතෙන්දී අවධානය යොමු කරන්න හදනවද? එහෙම නැත්නම් මේ මට පුළුවන් ද මේක කමක් නැහැ මේ යන විදිහට හොඳයි කියලා මධ්‍යස්තව අතීතයෙන් අනාගතයෙන් බේරලා මේ වැඩේ ගැන අවධානයෙන් කරන්න. සතිය බේරගෙන යන්න. ඉතින් පොඩ්ඩක් තමන්ම පොඩ්ඩක් ඒ ගැන පරීක්ෂාකාරී වෙන්න. කොහොමද මේ වැඩි වෙලාවක් ගත වෙන්නේ? මොන හේතුවක් නිසාද කියලා චුට්ටක් ඒ තේරුම් අරගෙන ඒ සමබරතාවය හදාගන්න තමයි තියෙන්නේ. මම නම් හිතනවා ඒක කියන්නේ හැදේවි කියලා. ඒ කියන්නේ අපිට ඕක එච්චරටම රිෆයින් කරන්න අමාරුයි. ඉබේටම ඕක අපි සතිය දිනු කරගෙන යනකොට හැදිලා ඒවි. කොහොම පින් ස්වාමීන් වහන්සේ. හොඳයි හොඳයි. ඊළඟ අවස්ථාව බුද්ධික අශාන්ත. ස්වයං වහන්සේ මම බොහොම ආධුනික ස්වයං වහන්සේ භාවනාවට ඔව්. ස්වයං වහන්සේ මේ මම විනාඩි 20ක් විතර ස්වයං වහන්සේ මම පරයන්කේ ඉන්නවා ආනාපාන භාවනාව කරන්නේ ආනාපානිය අරමුණු කරගෙන ස්වයං වහන්සේ විනාඩි 20කින් පස්සේ ස්වයං වහන්සේ මම භාවනාව ඉවර කළා නැගිටින්න හදන ස්වයං වහන්සේ කකුල් ඉදිවෙලා කකුල් තද වෙලා ස්වයං වහන්සේ නැගිට ගන්නත් ඒ තත්ත්වභාවයක් තියෙනවා ස්වයං වහන්සේ. හරි. මම ඊට පස්සේ මම මොකද්ද කරන්න ඕනේ ස්වයං වහන්සේ? නෑ එතෙන්දී මේ කියන්නේ මහත්තයා ඉන්න ඉරියව්ව ගැන පොඩ්ඩක් බලන්න. ඉතින් ඔතෙන්දී මේ ඒ කියන්නේ අපේ ඉරියව්ව හුඟක් තද බල නම් නැත්නම් අපි හිර වෙච්ච ඉරියව්වක නම් අපි පටන් ගන්නෙ. එතකොට ඒක අර දිගට තිබුණාට පස්සේ නිකන් ලේ ගමනාගමනයත් හරියට වෙන්නේ නැතුව හුඟක් අපහසුතාවයටපත් වෙනවා. එහෙම නැතුව ඉඳ ගන්න ඉරියව්වේ නිකන් පහසු බවක් තියෙනවනේ. මේක හුඟක්ම අර මේ හාන්සි පුටුවක ඉඳගෙන වගේ පහසුවක් නෙමෙයි. හැබැයි හුඟක් අපහසුවකුත් නෙමෙයි. මේ අතරමැදකට අපි යන්න ඕනේ. يعني නිින්ද යන්නේ නැති මට්ටමක් වෙන්නත් ඕනේ. හැබැයි අපහසුයක් නොවන මට්ටමක් වෙන්නත් ඕනේ. බලන්න නිකන් අර වාඩි වෙනකොට පාද දෙක ඕන්ට වඩා එක හිර වෙලා එක මත එක හිටලා වගේ දෙයක් තියෙනවා නම් එතනදී පොඩි අපහසුයක් තියෙනවා. අනිත් එක තමයි මේ තාම මුල් කාලේ හින්දා කොහොමත් ඉතින් අර ඔය පරයන්ක මොකද්ද ඉරියව්වට තාම කය හුරු වෙලා නැහැ. ඒ නිසා උතෙන්දී මුලදී ටිකක් අපහසුතා එනවා. ඕක හැබැයි දිගට කරනකොට කය හුරු වෙනවා. ඒ හින්දා බය වෙන්නේ නැතුව දිගට කරගෙන යන්න. මුල් කාලේ පොඩ්ඩක් ඔයාගේ අපහසුතා, ඒ කියන්නේ ඍදුම් කැක්කුම්, කොන්දේ අමාරු පොඩ ඉතින් එන්න පුළුවන්. දිගට කරගෙන යන්න. බස් කොන්දේ අමාරු නම් තිබ්බසනසේ දැන් නෑ මම දිගට කරන ඉඳා. ඒක තමයි. මේ අර කකුල් වේදනාව තමයි සොයන වහන්සේ ඒත් අර භාවනාවේ ඉන්නකොට සොයන වහන්සේ එච්චර වේදනාවක් දැනෙන්නේ නෑ. හරි. ඉඳා අපි හුස්මට අරමුණු කරන් ඉන්න නිසා. අන්න හරි. ඔව්. ඒක තමයි. කියන්නේ අපි අර භාවනාවේ ඉන්නකොට අපිට අතෙන්ට අවධානය යන හින්දා මේක විවා දැනෙන්නේ නැහැ. හැබැයි භාවනාවෙන් මිදුනහම මේ ටිකේ ඔක්කොම ආයි මතුවෙනවා. ඉතින් ඒකේ වළක්වන්න අමාරුයි. ඕක හුරු වීම හරහා පුහුණුව හරහාමයි කියන්නේ කය මේ ඔය මොකද්ද එරමිනිය ගොතාගෙන ඉන්න ඉරියව්වට හුරු වෙන්නේ. ඊට පස්සේ ඔන්න ඉතින් පැයක් වුණත් ඉරියව් මාරු නොකරුණත් ඉන්න පුළුවන් කමක් කය විසින්ම හදලා දෙනවා. මුල් කාලේ ඉතින් ඒක අමාරුයි. මුල් කාලේ ඉතින් පොඩ්ඩක් ඉතින් ඒක කොටයක් තියාගෙන අඩයක් තියාගෙන එහෙම තමයි තෙල් ටිකක් ගාගෙන තමයි මුලදී යන්න වෙන්නේ. එහෙමයි. ඔව්. හොඳයි. හොඳයි. තෙරුවන් සරණයි. වෙන කාට හරි ප්‍රශ්න තියනවද? තියනවා නම් අතෝස්සලා දැනුම් දෙන්න. සමන්ත පුතා. අවසරයි සොයනස මේ මට දැනගන්න ඕනේ දැන් භාවනා කර සක්මන සහ පරයන්කේ පටන් ගත්තට පස්සේ එතන තියෙන නිවන දක්වා යන අනුක්‍රමික ප්‍රතිපදාවක් නිසා යෝගාවචරයට දෙන්න පුළුවන් මම දැන් ඊයේ සතියට වඩා දියුණුවක් තියෙනවද ඊයේ මාසයට වඩා දියුණුවක් තියෙනවද කියලා. එතකොට මේ භාවනා ආරමුණුත් එක්ක මේ කරන ගනුදෙනුවේදී එහෙම ප්‍රශ්නයක් හිතට આવොත් ඒක ඒකෙදි කොහොමද කල්පනා කරගන්න මොකක් හරි සරල ක්‍රමවේදයක් තියෙනවද සමිනාස ඒ එක අවස්ථාවේදී පොදුවේ හැම අවස්ථාවකදීම වගේ භාවිතා කරන්න පුළුවන් ක්‍රමවේදයක් මොකක් හරි තියෙනවද සමිනාස? ඔව් ඒ කියන්නේ එහෙම පොදු කෝදුවක් නම් නැහැ. ඔතෙන්දී එක මට්ටම් වලින් ඉතින් කියන්නේ තමන්ගේම හිත දිහා බලලා තමයි යම් මේ තක්සේරුවක් කරගන්න වෙන්නේ. උදාහරණයක් වශයෙන් අපි හිතමු දැන් මුලදී අපි සක්මන පටන් ගන්න කාලෙදී
අපි තුමු දැන් අපි අවුරුද්දක් තිස්සේ භාවනා කරනවා. ගිය අවුරුද්දේ නම් ඔන්න පියවර 10ක්වත් යන්න බෑ. පියවර 5ක් යනකොට හිත පිට යනවා. ඊට පස්සේ ඉතින් මාසයක් විතර යනකොට පියවර 10ක් යන්න පුළුවන්. ඊට පස්සේ ඔන්න තවත් මාසයක් යනකොට මේ කොනේ ඉඳන් එහා කොනටම කිසි කරදරයක් නැතුව හොඳට ඒ පියවරෙන් පියවර අවධානය පවත්වමින් යන්න පුළුවන්. එතකොට ආපස්සට හැරිලා බලද්දී අන්න දියුණුවක් තියෙනවා. ඊට පස්සේ හිතන්න අපි දැන් ආනාපාන සතියත් වඩනවා. ඒකෙදි ඔන්න වැඩි කාලයක් ඉන්න බැරි වුණා විනාඩි 20න් නැගිටින්න වෙනවා. නැත්තම් නිින්ද යනවා. නැත්තම් එපා වෙනවා. එහෙම නැත්තම් හුස්ම රැල්ල අහු වෙන්නේ නැහැ. ඉතින් පස්සේ එන්න දිගට යනකොට ඔන්න ඒ ටික අහු වෙන්න ගන්නවා. නිින්ද යන්නෙත් නැහැ. දැන් ගානට සමබරව තියාගෙන යනවා. හැබැයි තාමත් ඉතින් හිත පිට යනවා, එහෙ යනවා, මෙහෙ යනවා. ඉතින් තාම ඒ මට්ටම. ඊට පස්සේ තවත් යනකොට තව දැන් ඔන්න හිත එකඟ වෙන්න ගන්නවා. හුස්ම රැලි දෙක ළඟ තියෙන හුස්ම රැලි 100ක් විතර ඔන්න දැන් බලන්න පුළුවන් ගතියක්. අන්න ඒ වගේ අර එක එක යුගෙන් යුගයට තමයි ඉතින් හඳුනා ගන්න වෙන්නේ. එහෙම නැතුව තනි කෝදුවක් කියලා නැහැ. කියන්න වෙන්නේ සතියේ දියුණුවක් තියෙනවා නම්, සමාධියේ දියුණුවක් තියෙනවා නම්, ප්‍රඥාවේ දියුණුවක් තියෙනවා නම් ඒ කියන්නේ අපි ඉස්සරහට ගමනක් යනවා. ඉතින් අනිත් එක අපි පස්සේ ඉතින් ඕක ඒ අර රිසල්ට් ඔරියන්ට් කරලා යන ගතිය මොකද්ද මේ ඵල අපේක්ෂාවෙන් යන එක පොඩ ඉතින් අපෙන් හැලෙන්න ඕනේ. මේක අපිට නිකන් යුතුයකමක් වශයෙන් මේ එහෙමත් නැත්නම් මේක වගකීමක් වශයෙන් වතක් පිළිවෙතක් වශයෙන් මේක කරනවා. ඕන්ට වඩාම අපි මේකේ අනිවාර්යෙන් මම මේක දැන් මේ ප්‍රතිඵලය මට ලැබෙන්න ඕනේ මේ ප්‍රතිඵලය ලැබෙන්න ඕනේ අනේ තාම හම්බුන්නේ නැහැ නේ කියලා ඒ බඳු මානසිකත්වයක් ගොඩ තියාගෙන යන්න ගියොත් එතෙන්දිත් හරිය මේ අපහසුයක් දැනෙනවා. එතෙන්දී ඒ කියන්නේ නෙක්ඛම්මසිත දෝමනස්සයක් කියලා එහෙම බුදුහාමුදුරුවෝ කියනවා. ඒ කියන්නේ අපිට මේ භාවනාවෙන් අපි හුඟක් දේවල් බලාපොරොත්තු වෙනවා. ඒකත් හරි බරක්. එතකොටත් අර මනසේ සැහැල්ලුව නැහැ. මොකද අපි හුඟක් දේවල් අපේක්ෂා කරනවා. දැන් එහෙම නැතුව මනස යන විදිය හොඳයි. මේක තන හේතුඵල ධමයක් තියෙන්නේ. මගේ පැත්තෙන් වෙන්න තියෙන්නේ ඒකට වමනා කරන පරිසරය සකස් කර දීමක්. එතකොට මේක මේ යන විදිහට නිසින්ින්දේ වැඩේවි කියලා අර මේ මධ්‍යස්ථ බවක් අපේ හිතේ තබා ගන්නවා නම් එතකොට අර ඵල අපේක්ෂාව නිසා නැත්තම් ඒන අපහසුව ඒන පැත්ත මේ අපහසුව දුර වෙලා යනවා. එහෙමයි ස්වයංස් එතකොට දැන් සමහර වෙලාවට දැනෙන්න පුළුවන් ටිකක් හිත කලබල වෙන බව එකපාරට දැන් සතිය දෙකකට කලින් තිබ්බට ටිකක් වැඩි වෙනවා අඩු වෙනවා. අනිවාර්යයෙන්ම. පොඩි දෝලනයක් වෙන්න පුළුවන් වෙන්න. ඔව් ඒක සාමාන්‍ය දේවල්. ඒ කියන්නේ කොහොමත් ඉතින් මේ බඳු දේවල් ඉතින් අපේ ජීවිතේ කොහොමත් වෙනවා. ඒ කියන්නේ මේ භාවනා අවුරුදු ගණන් කරාත් උනත් යම් වෙලාවල් වල කලබල වෙනවා. සමහරලාට ඔන්න තණ්හාවක් ඇති වෙනවා, රාගයක් ඇති වෙනවා, සමහරලාට ද්වේෂයක් ඇති වෙනවා. ඒ කියන්නේ හිතන්න මෙහෙම අපි හිතමු අපිට සාමාන්‍ය මිනිසෙක් එක්ක දැන් තරහ ගන්න නැතුව කතා කරන්න පුළුවන්. හැබැයි තාමත් අපි අකමැති කෙනෙක් එක්ක කතා කරද්දී ඔන්න ටිකක් වෙලා යනකොට තරහ යනවා. හැබැයි ඉතින් අපිට සමස්තයක් වශයෙන් තේරෙනවා මේ ඉස්සෙල්ලා නම් මට මේ සාමාන්‍ය කෙනෙක් එක්කවත් කතා කරගන්න බෑ කේන්ති යනවා. පොඩ්ඩක් නැත්තම් හොසලඟින් මැස්ස යන්න බෑ ගතියක් තිබුණේ. හැබැයි දැන් නම් එච්චර නැහැ. ඒ මට්ටම දැන් මට තරණය කරන්න පුළුවන් කියලා තමන්ට තේරෙනවා. හැබැයි ඉතින් අර වගේ ටිකක් අන්තයකට ගියොත් අපි හිතමු මේ තරහකාරයෙක්ම ඇවිල්ලා කතා කරද්දී නැත්නම් මම කැමතිම නැති කෙනෙක් ඇවිල්ලා කතා කරද්දී තාමත් හැබැයි කේන්ති යනවා. අන්න ඒ වගේ කියන්නේ මේ අපේ තියෙන කෙලෙස් ටික ටික තමයි ඉතින් ප්‍රහාණය කරගන්න වෙන්නේ. අපි මේ කලබල වෙලා මේක කරන්න බෑ. ඉතින් මේවට කාලයක් යනවා කියන එකම මේ ඒකාතකින් අපි තුල ඉවසීමක් පුරුදු කරන්න. එහෙමත් නැත්නම් මේවා ඉතින් මේ අපි මේ අවුරුද්දේ දිනු කරගත්ත ඒවා නෙමෙයිනේ. නැත්නම් මේ අවුරුද්දේ දිනු කරගත්ත කෙලෙස් නෙමෙයිනේ මේ තියෙන්නේ. මේක කල්පනාවන් තිස්සේ තැම්පත් වෙච්ච පොඩි බැඳගෙන ආව කෙලෙස් ගොඩක් තමයි තියෙන්නේ. ඉතින් මේවා අපි හඳුනා ගනිමින් පොඩ ෂෙයා කර ගනිමින් ප්‍රහාණය කරමින් නිහතමානී වෙමින් අවංක වෙමින් දැක හඳුනා ගනිමින් යන්න වෙනවා ඉතින්. හිමීට යමු නේද? එහෙමයි සර්. කලබලයක් නිසා නෙමෙයි සර්. ටිකක් අර ඒ ගැන අවබෝධයක් තියෙනවා නම් ඉතින් ඉන්න තිගැසීමක් හෝ එහෙම දෙයක් සිද්ධ වෙන්න තියෙන ඉඩ අවස්ථාව අඩු වෙනවා. ප්‍රඥාව ඇත්තට ටිකක් ඇඳලා ගත්තම ලීසියක් සුබවක් හිතට ටිකක් සනසිදායක බවක් හිතන තියෙනවා වගේ හිතනවා. එතන ඒ හිත විසිරුණාමත් හිත විසිරුණාමත් බලන්න දැන් තියෙන විසිරිච්ච හිතක්. දැන් අර චිත්තානුපස්සනාවේ ඒකත් වෙනවානේ. වික්ඛිත්තං වා චිත්තං වික්ඛිත්තං චිත්තන්ති පජානාති. මේ අවස්ථාවේදී එකඟ වෙච්ච හිතක් නෙමෙයි තියෙන්නේ. මේ වෙලාවේ තියෙන වික්ෂිප්ත වෙච්ච හිතක්. කියලා අපිට ඒක දකින්න පුළුවන් මේ වෙලාවේ තියෙන ස්වභාවය. ඔව්. හොඳයි.
එහෙමයි ස්වාමීන් වහන්සේ. දැන් එතන තව එකක් අහන්න හිතුණා. එහෙම හිත දිහා බලාගෙන ඉන්නකොට ඒ ස්වභාවය ටිකක් සියුම් වෙලා නැති වෙලා යන ගතියක් සකස් වෙන්නේ. ඇයි ස්වාමීන් වහන්සේ එහෙම වෙන්නේ ඒක? ඒ වෙන්නේ ඉතින් ඇයි දැන් අපිට වෙන්නේ සාමාන්‍යයෙන් නම් වෙන්නේ අපි ඔහොම බලන්නේ නැහනේ. වික්ෂිප්ත වෙන ගමම්ම වික්ෂිප්ත භාවය තුල අපි වහල් වීමක් වෙන්නේ. අපි ඒකට අහු වෙලා. දැන් අපිට පුළුවන් වික්ෂිප්ත බව එකක් මේ ඒ වික්ෂිප්ත බව හඳුනා ගන්නා වූ ඒ හැකියාව තව එකක්. ඒක හඳුනාගත්තට පස්සේ අපි ඒකට උදව් කරන්නේ නැහැ. අපි ඒකට පොහොර දාන්නේ නැහැ. එතකොට ඉතින් එයාට පැවැත්මක් නැහැ. එයා හිමීට දිය වෙලා දුර්වල වෙලා යනවා. එතන ස්වයංාසී පැත්තකින් නම් බලන් ඉන්නකින් ඒක නිවී යන්න තියෙන යම්කිසි අනුග්‍රහයක් අපි සකස් කරනවා. කරනවා. අනිවාර්යයෙන්. මොකද ඔය මතුවෙන එකම දෙයක්වත් තනියෙන් ඒගොල්ලන්ට රඳාපවතින්න බෑ. අපේ අනිවාර්ය පෝෂණයක් ලැබිය යුතුමයි. ඉතින් අපි ඒ පෝෂණය ලබා දෙන්නේ නැත්නම් ඒගොල්ලන්ගේ තියෙන ස්වභාවය තමයි උපාදෝ පඤ්ඤායති වයෝ පඤ්ඤායති. ඉපදීමක් පේන්න තියෙනවා නැතිවීමක් පේන්න තියෙනවා. අපි තමයි ඒගොල්ලන්ට කන්න බොන්න දීලා තේ එහෙම දීලා ඒගොල්ලන්ව වැඩි වෙලාවක් තියාගන්නේ අපිමයි. ඉතින් අපි දැන් ඔය තේ දෙන එක නැවැත්තුවා නම් කන්න බොන්න දෙන එක නැවැත්තුවා නම් ඒගොල්ලෝ ඉක්මනට යනවා. එතකොට ඒ ඉපදෙන්නේ නැති වෙන ස්වභාවය බලාගෙන ඉන්නකොට ප්‍රඥාවත් දියුණු වෙනවා කියලා ස්වාමීනාන්සේ කලින් බණක කිව්වා. ඔව් ඒක තමයි. එතන කියන්නේ අපි ඒ කියන්නේ ඒ උපදින නැති වෙන ස්වභාවය දැකීම තුළ ඒගොල්ලන්ගේ හැසිරීමනේ ඒගොල්ලෝ පෙන්눔 කරන්නේ. ඉතින් එතකොට අපේ ගැඹුරේ ප්‍රඥාවක් මේ වර්ධනය වෙනවා. මේවා තියෙන අනිත්‍ය ස්වභාවය සම්බන්ධයෙන් දැකීම හරහා තමා තුළම දැකීම හරහා ප්‍රත්‍යක්ෂ නුවණක් අවදි වෙන්න ගන්නවා. ඒක මේ පොතකින් අපි ආරූඪ කරගන්න දැනුමක් නෙමෙයි. අපි නිකන් බලෙන් මේ කාවද්දන්න හදන දැනුමක් නෙමෙයි. අපි කරන්නේ හොඳ සංසුම් මනසකින් ඒකාග්‍ර වෙච්ච මනසකින් ඒ ධර්මතාවලට මේ නිරූපණය වෙන්න නැත්නම් ඒගොල්ලන්ගේ ස්වභාවය පෙන්වන්න ඉඩ දීමක්. අපි ඒක හොඳට බලාගෙන ඉන්නවා. බොහොම මධ්‍යස්ථ මනසකින් පුංචි කුතුහලයකින් බලාගෙන ඉන්නවා මේගොල්ලෝ කොහොමද හැසිරෙන්නේ කියලා. ඒක නැවත නැවත දකින්න අපේ චිත්ත අභ්‍යන්තරයේ බොහොම ගැඹුරු ප්‍රඥාවක් අවදි වෙන්න ගන්නවා. ඒ බඳු නුවණකට අපිට ඔන්න කියන්න පුළුවන් ටික ඔන්න අනිත්‍ය ස්වභාවය වැටුණා. නැත්නම් ත්‍රිලක්ෂණයක් වැටුණා කියලා අන්න ඒකට අපිට කියන්න පුළුවන්. එහෙමයි සවනස බොහොම පැහැදිලි. බොහොම පිං. හොඳයි. ඔබ වහන්සේලාට සියලු දෙනාට නිවන් අවබෝධ වේවා. සාදු. Huawei Wi-Fi Lite සෝගන ඉන්නවා. නම වෙනස් කරගත්තා නම් හොඳයි. එතකොට අපිට හඳුනා ගන්න පුළුවන්. ඔව් ඒක තමයි. කතා කරන්න පුළුවන් නමක් දාගත්තා නම් හොඳයි. අන්මියුට් කරලා කතා කරන්න. Huawei Wi-Fi. මං හිතන්නේ එයාටත් අඳුර ගන්න බෑ වගේ නම නිසා. ඒක තමයි. අත උසවලා තියෙනවා මේ කතා කරන්න පුළුවන් නම් එහෙමයි නැත්නම් ඉතින් අපිට සාකච්ඡාව අවසන් කරන්නත් පුළුවන්. හොඳයි මං හිතන්නේ පොඩි මියුට් කරලා කතා කරන්න. නෑ වගේ නේ ස්වාමීන් වහන්සේ. ඔව් එහෙමනම් අපි අදත් පැයක වගේ කාලයක් ධර්ම සාකච්ඡාවේ නිරත වෙලා තිනවා. එහෙමනම් අද සවස් 4:30ට ධර්ම දේශනා වාරයත් සමග මුණ ගැහෙනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.